subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මහන මැෂින් එකට මෝටරයක් හයි කරන්නේ කොහොමද? කෙනෙකුට දැක ගම හිතෙන්න පුළුවන් මේක මොනතරම් සරල කාරණාවක්ද කියලා. නමුත් අපිට සමහරක් වෙලාවට මේ වැඩේ කරද්දී මගේ හැරෙන දේවල් තියෙනවා. ඊට අමතරව සමහරක් අයට මේක එකපාරටම තේරුම් ගන්න අමාරු අවස්ථාවලුත් මම දැකලා තියෙනවා. ඉතින් ඔබට දැන් පසුබිමෙන් පේනවා මෝටරයක් මැෂින් එකට හයි කරගන්නේ කොහොමද කියලා. ඒ අතරේ මම ඔයගොල්ලන්ට කියන්න කරන්න අවශ්‍ය වෙන දේවල්. ඉතින් ඉස්සෙල්ලාම අපි වෙළඳපොළට ගිහිල්ලා මෝටර එකක් මිලදී ගන්න පුළුවන්. අරගෙන ඒ අරන් ඉන මෝටර එක අපිට පුළුවන් හෑන්ඩ් වීල් එකේ කියන්නේ අතින් කරකවන රෝදේ ඒ රෝදෙට බෙල්ට් එක උඩින් පොත්ටි ඇද්දිම ඇතුළට දාලා පහළට අරගෙන මම අර කලින් ඉස්සෙල්ලා කළා වගේ දැන් මේ ඔබට පේනවා වගේ බෙල්ට් එක මැෂින් එකේ අත් රෝදයට අමුණලා ඊට පස්සේ ඒ අත් රෝදයට හෑන්ඩ් වීල් එකට යටින් මෝටරේ හයි කරන්න තියෙන සිදුරට ඒ තව්වට මෝටර එක ඇනේ දාලා සවි කරගන්න. ඒ වගේම සමහරක් වෙලාවට මේ විදිහට අපිට අත් රෝදයට බෙල්ට් එක අන්දලා දාන්න බැරි වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට අපි කරන්න ඕනේ මේ ස්ටොප් මෝෂන් වීල් එක ගලවලා ස්ටොප් මෝෂන් ස්ක්‍රූ එක පැත්තකින් තියලා ස්ටොප් මෝෂන් වීල් එක සහ ස්ටොප් මෝෂන් මොෂර් එක ගලවලා අයින් කරලා හෑන්ඩ් වීල් එක ගලවලා අතට අරගෙන හෑන්ඩ් වීල් එකේ පිටිපස්ස පැත්තෙන් මේ විදිහට බෙල්ට් එක අමුණගෙන ඊට පස්සේ ස්ටොප් මෝෂන් මොෂර් එක දාලා ඊළඟට ස්ටොප් මෝෂන් වීල් එක දාලා ස්ටොප් මෝෂන් ස්ක්‍රූ එක දාගන්න එක. එතකොට මේකෙදි සමහරක් වෙලාවට බොබින් උතන්න බුරුල් කරන්න බැරුව යනවා, මැෂින් එක කැරකෙන්නේ නැති වෙනවා, අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒකට විසඳුම් ටික මම වෙනම වීඩියෝ එක ස්ටොප් මෝෂන් එක හයි කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරලා තිනවා. ඒකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් බෙල්ට් එක දාන එක හරිම සරලයි. ඒක නිකන් හෑන්ඩ් වීල් එක තියෙන විදිහටම බෙල්ට් එක අමුණලා මෝටරේ හයි වෙන යට ඇනේට දාලා ඇනේ තද කරලා බෙල්ට් එක පහතට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එහෙම බැරුව ගියොත් හෑන්ඩ් වීල් එක ගලවලා වීඩියෝ එකේ පෙනෙන විදිහට බෙල්ට් එක අමුණලා ඊට පස්සේ මෝටර එක හයි කරලා පහතට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. දැන් ඔන්න නැවතත් ඔබට ඒ ක්‍රියාවලිය කලින් වුණු ක්‍රියාවලිය පේනවා. ඉතින් මෙතනදී බෙල්ට් එක මේ විදිහට සාමාන්‍ය විදිහට පොඩි හෑන්ඩ් වීල් එක පොඩි නම් බෙල්ට් එක අමුණලා ලේසියෙන්ම දාගන්න පුළුවන්. එහෙම බැරුණොත් අර කලින් පෙන්වන විදිහට තව ඉස්සරහටත් ඒක පෙන්නනවා. ඒ විදිහට හෑන්ඩ් වීල් එක ගලවලා ස්ටොප් මෝෂන් එක ආයෙ නැවත හයි කරනකොට ගැටලුවක් ආවොත් ඒ සම්බන්ධව දාලා තියෙන වීඩියෝ එක බලලා ඒක තේරුම් ගන්න. මොකද මේකට මම එකතු කරන්නේ නැති වීඩියෝ ගොඩක් ටික් වෙන හින්දා ඔයගොල්ලන්ට කරදරයි ඩේටාත් වැය වෙන හින්දා. ඉතින් ඊළඟට තමයි මේ හෑන්ඩ් වීල් එකට මෙහෙම බෙල්ට් එක දාලා හයි කරා. මෙන්න මෙහෙම අපි අතින් තද කරනකොට බුරුලක් තියෙන්න ඕනේ. තදට තියෙනවා. ඒ වගේ පොඩි ගොඩාක් තද වුණොත් මෝටරේ ඉක්මනට සවුත් වෙන්න බලයි. එහෙම නැත්නම් මැෂින් එකේ වේගය අඩු වෙනවා බෙල්ට් එකට තද වුණොත්. ඒතර අපි කරන්නේ මෙතනින් මේ ඇනේ බුරුල් කරලා තීරු මාරු කරලා පාතර කරලා බෙල්ට් එක තදත් නැති බුරුලුත් නැති විදිහට තියලා අතින් හෑන්ඩ් වීල් එක කරකවලා බලනකොට නිදහසේ මෝටරේ බෙල්ට් එක දාලා මෝටරේ හයි කරපු නිසා මැෂින් එක හිරක් නැති විදිහට තියෙන ප්‍රමාණයට පහතට මෝටරේ ඇඩ්ජස්ට් කරලා අර මෝටරේ හයි කරන ඇනේ බුරුල් කරපුවා අපිට ඉහළට පහළට ගන්න පුළුවන් මෝටර එක. ඊට අමතරව මෝටර එක මෝටර බ්‍රැකට් එකට හයි වෙලා තියෙන චූටි නට් දෙක තියෙනවානේ. ඔය බෙල්ට් එක දාන මෝටර් පුලිය ගාව එතනින් බ්‍රැකට් එකට හයි වෙලා තියෙන එන දෙකනොත් අපිට පුළුවන් මෝටරේ ඉස්සරහට සහ පස්සට ගන්න. ඊට අමතරව බ්‍රැකට් එක මැෂින් එකට හයි වෙන තනි 10 එනින් අපිට පුළුවන් උඩහට පල්ලෙහාට ගන්න. එහෙම අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එතකොට දැන් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා මෝටර ඇඩ්ජස්ට් කරගන්න විදිය සහ ස්ටොප් මෝෂන් එක කොහොමද හරි විදියට හයි කරගන්න කියලා. පැහැදිලි මදි නම්
ස්ටොප් මෝෂන් එක සම්බන්ධව තියෙන වීඩියෝ එක බලන්න. ඊට පස්සේ මේ සොකට් එක ඉතා වැදගත්. මේ සොකට් එක ගහනකොට අපි මෝටර් එක මේක ප්ලග් කරනකොට හොඳට පරීක්ෂා කරලා බලන්න මේ පින් තුන හරියටම ඇතුළට වැදුනද කියලා. ගොඩක් කරලා බාගෙට ගහලා තිබුණොත් වැඩ කරගෙන යනකොට රත් වෙලා මේ බුරුලට කොහොම හෙල්ලි තිබුණොත් රත් වෙලා සොකට් එක සහ මේ ජැක් එක දෙකම පිච්චිලා යනවා රත් වෙලා. එතකොට ඔයාට අලුතෙන් මෝටර් සොකට් එකක් සහ මේ කේබල් එකේ තියෙන මේ ගහන මේ පෝට් එකට ගහන ජැක් එක වයි කොටස වෙනම ගන්න නැහැ. එතකොට ඔයාට අනිවාර්යෙන් අලුතින් පැඩල් එකක් සහ මෝටර් සොකට් එකක් ගන්න වෙනවා. ඒක නිසා මහන හැම වෙලාවකම පරීක්ෂා කරලා බලන්න සොකට් එකට හරියටම මෝටර් පැඩල් එකකින් එන ජැක් එක වැදිලාද කියලා. ඉතින් ඔබට නැවතත් පේනවා හයි කරන විදිය. බෙල්ට් එක දාලා ඇනේ හයි කරලා බෙල්ට් එක දාලා තදක් නැති පුරුත් නැති පැඩල් එක පාගනකොට අතින් හෑන්ඩ් වීල් එක කරකවන්න නැතුව මෝටරයෙන් මැෂින් එක දුවන ප්‍රමාණයට පමණක් තද කරගන්න. අනවශ්‍ය තද කරන්න එපා. එතකොට මෝටරේ පිච්චිලා යන්න පුළුවන්. ඒ වගේම මැෂින් එක හිරයි නම් මැෂින් එකේ වෙන ගැටලුවක් තියෙනවනේ හිරයි නම් නූල් ඇතිර නම් ඒ වගේ වෙලාවට මෝටර් එකක් හයි කරන්න එපා. ඊට කලින් මැෂින් එකේ තියෙන වරද නිවැරදි කරගෙන මැෂින් එක හොඳට නිදහස් සත්වයෙන් කැරකෙන විදිහට හදාගන්න. නැත්නම් මෝටර් එක සවුත්තු වෙනවා. ඊට පස්සේ මම කලිනුත් වීඩියෝ එක මේ ගැන ඔයගලන්ට කියලා දීලා තියෙනවා. පැඩල් එක පාගනකොට අපි මෝටර් පැඩල් එක පුට් කන්ට්‍රෝලර් එක පාගනකොට සමහරක් අය පාගලා මැෂින් එක නැවතුනහම අතාරින්න නැතුව කකුල තියාගෙන ඉන්නවා. ඒ වෙලාවට මෝටරේ කැරකුනේ නැති වුණාට පැඩල් එක හරහා එක්තරා ප්‍රමාණයකට විදුලි ධාරාවක් ගමන් කරනවා. නමුත් ඒ ගමන් කරන විදුලි ධාරාව මැෂින් මෝටරේ කැරකිලා මැෂින් එක කැරකෙන්න තරම් ප්‍රමාණවත් නැහැ. නමුත් කරන්ට් එක පැඩල් එක හරහා යනවා. ඒක නිසා එහෙම වුණාම ඉක්මනින්ම මෝටරේ සවුත් වෙන්නත් පුළුවන්. මෝටරේ රත් වෙනවා, පැඩල් එක රත් වෙනවා. ප්‍රශ්න ගොඩක් එනවා. ඒක නිසා මැෂින් එක පාගනකොට පැඩල් එක පාගලා මැෂින් එක ධාවනය කරගන්නකොට පැඩල් එක පාගලා නවත්ත ගන්න වෙලාවේදී ලාවට කකුල තියාගෙන ඉන්න එපා. ඔබ කකුල තියාගෙන හිටියට මැෂින් එක නැවතිලා තිබුණාට පැඩල් එක හරහා කරන්ට් එක මෝටරේට එනවා. නමුත් මෝටරේ කරකවා ගන්න තරම් ශක්තියක් නැහැ. අන්න එහෙම අවස්ථාවේ තමයි ඉක්මනින් මෝටරේ සහ පැඩල් සවුත් වෙලා යන්නේ. ඉතින් ඒක නිසා පැඩල් එක පාගලා මැෂින් එක නවත්තන මොහොතේ සම්පූර්ණයෙන්ම කකුල නිදහස් කරන්න පැඩල් එක උඩින්. එහෙම කරනවා නම් ඔයාලට ගොඩාක් කල් මෝටර එක පාවිච්චි කරන්න පුළුවන් සවුත්තු කරගන්න නැතුව. ඒ වගේම දැන් ඔබට පේන විදියට සොකට් එක ගැන සැලකිලිමත් වෙන්න. පැඩල් එක පාගගෙන ඉන්න එපා. රිලීස් කරන්න. අනවශ්‍ය තද කරලා මෝටරේ අනවශ්‍ය විදියට බෙල්ට් එක තද කරලා හයි කරන්න එපා. මැෂින් එකේ හිරයක් තියෙනවා නම් ඒක හදාගන්න. එතකොට ඔයාලට ගොඩාක් කල් පාවිච්චි කරන්න පුළුවන් මෝටර එක. ඒ වගේ මේ සම්බන්ධව මම දාලා තියෙන අනිත් වීඩියෝ ටිකත් බලන්න. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.